කාන්තාවක් ඒ දුකත් එක්ක මුහු කළ වචනයක් දැම්ම නේද එළියට? සාපේ. මන්තරයක් ලක්ෂ වාරයක් ජප කළවත් ගන්න බැරි බල සිද්ධියක් ඒ කාන්තාවගේ වචනයෙන් එළියට එනවා. කෙල්ලෙක් අම්මා තාත්තත් අතෑරලා කොල්ලට පුදුම ආදරයකින් ලෝකෙම එපා මට ලෝකෙ ඔයා කියලා හිතාගෙන කෙල්ල ආවා. අර කොල්ලා මාසෙන් දෙකෙන් බොන්න පටන් ගත්තා. ඇවිල්ලා අර කෙල්ලට ගහනවා ගහනවා ගහනවා. ඒ කෙල්ලගේ ඇඟේ තුවාල හූරලා කොණ්ඩෙන් ඇදලා ගහනවා. ඊට පස්සේ ඒ දුක ඉවසන්න බැරුව අම්මා තාත්තත් එපා කියලා මං උඹත් එක්ක ආවේ කොච්චර බලාපොරොත්තු ඇතුවද, මගේ කනකර උකස් තියලා මං තොට සල්ලි හොයලා දුන්නේ, ගෙදර මොකුත් කන්න නෑ කියන්නේ නැතුව මිනිසුන්ගේ ණයට ඉල්ල ඉල්ල තම්බ තම්බ තොට කන්න දුන්නේ, එහෙම වෙලත් තෝ මට දෙන වද ටික මගේ ඇස් ඉදිරිය පිටම තොට සහ ගන්න ඕන කියලා කිව්වා. ඉතින් දවසක් මේ දෙන්න ටවුන් එකේ යනකොට බඩු ටිකක් අරගෙන පාරෙන් මාරු වෙනකොට අර කොල්ල වාහනයකට යට වුණා, අර කෙල්ල ඉස්සරහට. අවුරුද්දක් දෙකක් අඬ අඬ හිටියා. දෙවෙනි කසාදේ කරගත්තා. දෙවෙනි කසාදේ කරගෙන ටික දවසක් යනකොට බඩට දරුවෙක් ආවා. දරුවා ඉපදුණා. අංග විකල දරුවෙක්. අතපය වකුටු වෙලා කටෙන් කෙල වැක්කිරි කෙනෙක්. ඊට පස්සේ ඔය දුකටත් එක්ක හිත හදාගන්න දරුවත් බලා ගන්න ගම ටික ටික බණ අහන්න ගත්තා. බණ අහනකොට රුවන්වැලි සෑය බෝධි වඳින හැටි ඉගෙන ගත්තා. ඉතින් මෙයා විටින් විට රුවන්වැලි සෑයට එහෙම ගිහිල්ලා බෝධි වැඳ වැඳ පිරිත් කිය සෑයෙන් අහනවා, ඇයි මට මෙහෙම වුනේ? මං වරදක් කළා නෑනේ, ඇයි මට මෙහෙම වුනේ කියලා. දවසක් එයාට හීනෙන් පේනවා එක්කෙනෙක් ඇවිල්ලා කියනවා, ඔය ප්‍රශ්න අහන්න එපා. උඹ කලින් මිනිහට පැතුවා නේද? උඹට සහ ගහනවා මට මගේ ඇස් දෙකට පේන්න ඕන කියලා. ඕ නත් දෙක උඩ සහ ගහලා ඉන්නවා බලපන්. කලින් ජීවිතේ මිනිහක ඔය දරුවා වෙලා ඉපදිලා තියෙනවා. දැන් සහ ගහලා ඉන්නවා උඹගේ ඇස් වලින්ම උදේ හවස බල බල හිටපන් කිව්වා. සාපේ පාරාවලල්ලක් වෙලා එනවා කියලා කිව්වනේ. සාප කරන්න එපා. කෙල්ලන්ටත් මේ කතාව, කොල්ලන්ටත් මේ කතාව. එනවා කැරකිලා. මේවා හොඳට තේරෙනවා නම් මේ කෙල්ලන්ගේ සාපේ කියන එක පුදුම සැරයි. එදා බාහිය දාරුචීරිය අසූමහා ශ්‍රාවක මහෝත්තමයන් වහන්සේ වහා ධර්මය අවබෝධ කරන සංඝයා අතර අග්‍රයි. ඒ උත්තමයා අරහත්ත්වයට පත් වෙලා චීවරයක් හොයාගෙන යද්දී යක්ෂණියක් හරකෙක්ගේ ඇඟට ආරූಢ වෙලා රහතන් වහන්සේට ඇන්නා. මේ යක්ෂණියක් ඇන්නේ රහතන් වහන්සේට. දැන් අපේ මිනිස්සු හිතනවා ධාතුන් වහන්සේලා ගෙදර තිබ්බම යක්කු ප්‍රේතයෝ එන්නේ නෑ, අමනුෂ්‍යයෝ කිට්ටු වෙන්නේ නෑ කියලා. ඒක පට්ටපල් බොරුවක්. අමූලික බොරුවක්. ඒ රහතන් වහන්සේලා ජීවමානව හිටියට ඒ රහතන් වහන්සේලාගේ පාළඟ වැඳ වැඳ ඔය යක්කු පෙරේතයෝ සරණ ඉල්ලනවා, පිහිට ඉල්ලනවා, දුක කියනවා. ජීවමාන ශරීරේ ළඟටත් ඇවිල්ලා ඒ අය වැන්දනම් ධාතුන් වහන්සේලා ළඟට කොහොමදත් එන්න පුළුවන්? අපිට ධාතුන් වහන්සේලා තියෙන යක්කු පෙරේතයෝ එලවන්න නෙවෙයි, වැඳ වැඳ පින් කරගන්න. අර රහතන් වහන්සේට ඇන්න අර යක්ෂණිය හරකෙක් ඇඟට ඇවිල්ලා. පුක්කුසාති කියලා මහෝත්තමේ අනාගාමි වෙලා සිවුරක් හොයාගෙන යද්දි අර යක්ෂණියම හරකෙක් ඇඟට ඇවිල්ලා ඇන්න අනාගාමී කෙනෙක්ගේ බඩට කලුරිය කළා. සුප්පබුද්ධ කොට්ටි සෝතාපන්න වෙලා බුදුරජාණන් වහන්සේගෙන් බණ අහලා සෝවාන් වෙලා ලගින තැනට යද්දි හරකෙක් ඇඟට අර යක්ෂණී ඇවිල්ලා ඇන්නා. මාර්ගඵලලාභීන් ඇන්නේ මේ යක්ෂණියා. ලොවුතුරා බුදුරජාණන් වහන්සේ දන්නේ දකින්නේ අතීතේ කෙල්ලෙක් එක්ක කතා වෙලා කොල්ලෝ හතර දෙනෙක් කැලේ යන් කියලා කෙල්ල කැමති වුණා. කොල්ලෝ හතර දෙනාම ගිහිලා මේකිත් එක්ක läගලා මේකිට ලස්සන ලොකු කරාබු දෙකක් තිබ්බා මැණික් කොබ්බලා. ලොකු මාලයක් තිබ්බා මැණික් කොබ්බලා. පාවල නූපුර තිබ්බා රත්තරණි. ඉනේ මණි මේකලාව තිබ්බා රත්තරණි. කොල්ලෝ ටික කිව්වා ගමු මේක කියලා. ඉතින් අර කෙල්ලත් එක්ක ඉඳලා බෙල්ල මිරිකුවා. ඒ කෙල්ල බෙල්ල හිර වීගෙන යනකොට කල්පනා කළා, තොපි හතර දෙනාම මාව විනාශ කළා. මගේ මාවත් දැන් මරන්න හදනවා, මං තොගෙන් පලි ගන්නවා. මං දැක්කා පොතක ලියලා තියෙනවා. මන්ට මතක නෑ කොයි පොතේද කියලා. එයා ඉස්පිරිතාලේ ගිහිල්ලා ඉන්නකොට ළඟ ඉඳලා මහත්තයෙක් ඇක්සිඩන්ට් වෙලා..